And now, live at 12. අයිබෝවන් වෙලාව මධ්‍යහ්න 12යි මධ්‍යස්ථ ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛයා ලයිව් 12 සමගයි ඔබ එක්වන්නේ සුපුරුදු පරිදි ප්‍රවෘත්ති මැදිරියේ සිට ඔබ හමුවන මම නදීක කරුණානායක මම තිලිනි පෙරේරා අදත් මුලින්ම බලමු සිරස්තල එක්සත් ජාතික පෙරමුණ දේශපාලන පක්ෂ සහ සිවිල් සංවිධාන රැසක් අතර අවබෝධතා ගිවිසුමකට අත්සන් තැබේ හිටපු ජනපතිනි චන්ද්‍රිකාගේ සහය සජිත් ප්‍රේමදාසට රට වෙනුවෙන් සිය වැඩපිළිවෙල පොරොන්දුවකට පමණක් සීමා නොකරන බවට ගෝඨාභයගෙන් සහතිකයක්. මේවා හුදේ පොරොන්දු නෙවෙයි ප්‍රායෝගික ක්‍රියාත්මක කරන්නට පුළුවන් වැඩසටහන. කෝටි 4කට ආසන්න රන් බහඬ තුගයක් සමග ශ්‍රී ලාංකිකයින් 14 දිනකු කටුනායකදී අත්අඩංගුවට. එක්සත් ජාතික පෙරමුණ සහ නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ජනාධිපති ධුරාපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතාට සහය දක්වන පක්ෂ සහ සිවිල් සංවිධාන අතර අවබෝධතා ගිවිසුම් වලට අත්සන් තැබීම අද කොළඹදී සිදු වුණා. මෙම අවස්ථාවට අපි ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරමින් හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මියද එක්ව සිටීම විශේෂත්වයක්. ශ්‍රී ලංකා's choice. Presidential election 2019. එක්සත් ජාතික පෙරමුණ හා නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතාට සහය දක්වන පක්ෂ හා සිවිල් සංවිධාන අතර අවබෝධතා ගිවිසුම් වලට අද කොළඹදී අත්සන් තැබුණා. මෙම අවස්ථාවට නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා, අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා මෙන්ම හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මියද සහභාගී වී සිටියා. මීට අමතරව සජිත් ප්‍රේමදාස මහතාට සහය දක්වන පක්ෂ හා සිවිල් සංවිධාන ක්‍රියාකාරීන් රැසක්ද මෙම අවබෝධතා ගිවිසුම අත්සන් කිරීමේ උත්සවයට එක්ව සිටියා. එක්සත් ජාතික පෙරමුණ මෙහිදී දේශපාලන පක්ෂ 30ක් පමණ හා සිවිල් සංවිධාන 32ක් සමග අවබෝධතා ගිවිසුම් අත්සන් කළා. එලෙස අවබෝධතා ගිවිසුම් වලට එළඹුණු පක්ෂ අතර එක්සත් ජාතික පක්ෂය, ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසය, අපි ශ්‍රී ලංකා කණ්ඩායම, ප්‍රජාතන්ත්‍රවාදී ජනතා පෙරමුණ, සමස්ත ලංකා මහජන කොංග්‍රසය, ජාතික හෙළවරුමය, නව වාමාංශික පෙරමුණ හා ජාතික සමග පෙරමුණද වනවා. මෙහිදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අපි ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් අවබෝධතා ගිවිසුමට අත්සන් කළේ රුවන් රණතුංග මහතායි. තම ප්‍රතිපත්ති ප්‍රකාශයෙන් ඉදිරිපත් කර ඇති මෙරට ආරක්ෂාව හා සංවර්ධනය ඉදිරියට ගෙන යන පැහැදිලි වැඩපිළිවෙල පොරොන්දුවකට පමණක් සීමා නොකරන බව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ප්‍රමුඛ සංධානයේ ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. දෙහිවල පැවති ජනරැලියකට එක්වමින් ඒ මහතා මේ අදහස් පළ කළා. පොදුජන පෙරමුණ ප්‍රමුඛ සංධානයේ ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ජය තහවුරු කෙරෙන තවත් ජනරැලියක් ඊයේ දෙහිවල නගරයේදී පැවැත්තුණා. අනාගත ජනාධිපතිතුමාට විනයගරුක කාර්යක්ෂම රජයක් බිහි කරන්නට ජයග්‍රහණයෙන් පස්සේ අපි ක්‍රියා කරනවා. මේ රටේ ආරක්ෂාව, මේ රටේ ආර්ථිකය ඉදිරියට ගෙන යන පිළිබඳව සංවර්ධනයේ ඉදිරියට ගෙනියන පිළිවෙත අපි ප්‍රතිපත්ති ප්‍රකාශනයේ ඉදිරිපත් කළා. අපි මේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ සකස් කළේ මේ රටේ වියතුන්, බුද්ධිමතුන්, ව්‍යාපාරිකයන් අවුරුදු 4ක් පමණ කාලයක් තුළ ජනතාවගේ ප්‍රශ්න හඳුනාගෙන රට විසඳුම් වශයෙන් ඉදිරිපත් කළ තියෙනවා. මේවා හුදේ පොරොන්දු නෙවෙයි ප්‍රායෝගික ක්‍රියාත්මක කරන්නට පුළුවන් වැඩසටහන. මගේ දුර කාලය තුලදී පොරොන්දු වෙලා තියෙන ඒ සැලැස්ම සම්පූර්ණයෙන්ම අවසන් කරනවායි කියන එකත් මම අවස්ථාවේදී තහවුරු කරනවා. අපි ජනතාවගේ සුභසිද්ධිය සඳහා රාජ්‍ය සේවය කාර්යක්ෂම කරනවා. ඒ වගේම තාක්ෂණය ගෙනල්ලා තමුන්නාන්සලගේ අවශ්‍යතාවයන් පහසු ලෙස ලෙහෙසියෙන්ම කලට වේලාවට කරගැනීමට අපි තාක්ෂණය මගින් රාජ්‍ය සේවය කාර්යක්ෂම කරන්නට ක්‍රියා කරනවා. අද විශාල වශයෙන් ඇති වෙලා තියෙන ඒ දූෂණය මම සම්පූර්ණයෙන්ම අවසන් කරනවායි කියන එක තමුන්නාන්සලට සාතික වෙනවා. සියලුම ජනතාවට, සිංහල, දමිළ, මුස්ලිම් මේ සෑම කෙනෙකුටම ගෞරවාන්විතව මේ රටේ ජීවත් වෙන්නට, ඔවුන්ගේ ආගම අදහන්නට, ඔවුන්ගේ ව්‍යාපාර රැකියාවන් කරගෙන යන්නට සුදුසු වාතාවරණයක් සකස් වෙන්නට පුළුවන් වෙන්නේ අපිට විතරයි. සුරක්ෂිත රටක් තිබුණොත් තමයි හැම කෙනෙකුටම මේ රටේ බිය නැතුව ජීවත් වෙන්නට පුළුවන්. ඒ සුරක්ෂිත සමාජය රට ඇති කරන්නට පුළුවන් අපිට පමණයි.
තම ආණ්ඩුවක් තුලින් රටේ ජාතික සම්පත් ජාතික ආදායම සහ දීපල සුරකීම සඳහා ප්‍රමුඛතාවය ලබා දෙන බව නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ජනාධිපති ධුරා අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. නුගේගොඩ පැවති ජන රැලියකට සහභාගී වෙමින් ඔහු මේ බව සඳහන් කළා. නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ජනාධිපති ධුරා අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතාගේ ජයතාවුරු කිරීමේ තවත් ජන රැලියක් ඊයේ නුගේගොඩදී පැවැත්ුණා. ජනතාව පාලකයන්ට ලබා දෙන తాවකාලික භාරකාරත්වය පාලකයෝ බාර ගන්නවා සින්නක්කර ඔප්පුවක් හැටියට රටේ අයිතිය. ඒ විදිහට තමන්ගේ හැසිරීම රටාව නිර්මාණය කරගෙන පොදු ජනතාවගේ බදු මුදලින් තමනුත් තමන්ගේ පවුල් පරපුරත් පෝෂණය වෙලා රටේ ජාතික සම්පත ජාතික ආදායම ජාතික දේපල පොදු ජනතාව වෙනුවෙන් ආයෝජනය කරනවා වෙනුවට තමන්ගේ ස්වකීය සුඛ විහරණය උදෙසා ආවිච්චි කරන ආකාරය රටම දැක්ක පහුගිය කාලවකවානුව තුල මම ඔබතුමන්ලට කියන්න කැමතියි 16 වෙනිදාට ඔබතුමන්ලාගේ ශක්තියත් සමග අපි මේ ක්‍රමය වෙනස් කරමු. මේ අතර සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් තවත් ජන රැලියක් පැවැත්ුණේ පාන්දුර නගරයේදී. දෙපැත්ත පත්තු වෙන විලක්කුවක් හැටියට ආණ්ඩු කරද්දී මේ රටට ගෙනාව සේම සාමකාමී ශ්‍රී ලංකාවක් තුල ඒ ඍජු විදේශීය ආයෝජන මගේ මාතෘභූමියට රැගෙන ඇවිල්ලා ගම්නියම් ගම් නගර සිසාරාමේ රටේ හැම උපදිසාපති කොට්ටාසයක්ම කේන්ද්‍ර කරගනිමින් කර්මාන්ත උද්‍යාන වැඩසටහන ආරම්භ කරලා යවුම් පරපුරට ගමේ ඉඳගෙන නගරේ ඉඳගෙනම රැකී රක්ෂා ලබා ගැනීමේ අවස්ථාව අපි නිර්මාණය කරන මගේ ලොකු අවශ්‍යතාවයක් තිබෙනවා. මේ රටේ දසලක්ෂ සංඛ්‍යාත ජනතාව දුප්පත්කමින් ඉතාමත්ම ඉක්මනින් මුදවන යුගය නිර්මාණය කරන්නට. ඒ එසේ කරන්නට නම් සමෘද්ධි වැඩසටහන පමණක් ප්‍රමාණවත් මදි. රණසිංහ ප්‍රේමදාසයන්ගේ ජනසවි වැඩපිළිවෙලත් රට පුරාවටම අස්සක් මුල්ලක් නෑර ක්‍රියාත්මක කරලා කෙටි කාලයක් තුළ දුප්පත්කම තුරන් කිරීමේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරනවායි කියන ප්‍රතිඥාව ඔබතුමන්ලා ඉදිරියේ මම තවන. උත්සව සමයකමින් ප්‍රධාන දේශපාලන පක්ෂ නියෝජිතයින් ජනතාවට විවිධ පොරොන්දු ලබා දෙමින් සිටින බව ජාතික ජන බලවේගයේ ජනාධිපති ධුර අපේක්ෂක අනුර කුමාර දිසානායක මහතා පවසනවා. ඔහු මේ අදහස් පළ කළේ හලාවත නගරයේ පැවති ජන හමුවකදී. මෙතුගර්ම වේදිකාව දෙස බලපුවාම අපිට පේන්නේ නත්තල් කාලේ වගේ. අපේක්ෂක දෙන්නෙක් ඉන්නෝ වේදිකාවට නගිනෝ ගොවි මාතෘකාවට ගිහුවාම කියනෝ මම පොර නිකන් දෙනවා කියනවා. අනිත් එක්ක නෑවිලා කියනෝ මම වීවලට විතරක් නෙවෙයි ඔක්කොටම නිකන් දෙනවා. දීවර හම්බුනොත් කියනෝ තෙල් සානාධාර කියනවා. දැන් විතර මෙච්චර කාල ආණ්ඩු කරේ කවුද? අපි අවුරුදු 10 රාජපක්ෂලා ආණ්ඩු කරා. දැන් අවුරුදු 5 සජිත්ලා ආණ්ඩු කරා. ආයෙ අපි නම් කතා කරන්නේ නත්තල් පප්පලා වගේ අරවදෙනවා මේවා දෙනවා කිකි කියන. මේ ඇවිල්ලා රටේ ජනතාව දුප්පත්භාවයට පත් කරලා ඡන්දවලදී දුප්පත්කම විකුණනවා. අපි තමයි මාසල හම්බෙන්න ආවේ දුප්පත්කම විකුණන දේශපාලන වෙනුවට දුප්පත්කම තුරන් කරන දේශපාලනය මෙරට ආරම්භ කරමු කියන. රටක් හදනවා කියලා කියන්නේ තනි මිනිහෙක්ගේ ඉන්ද්‍රජාලික වැඩක් නෙවෙයි. ඇලඩින්ගේ පුදුම පහන හම්බුනා වගේ, එහෙම නැත්නම් කාගේ හරි මන්ත්‍ර පොල්ලක් හම්බුනා වගේ එහෙම රටවල් හදන්න බෑ. තනි මිනිහෙක් ඕන නම් පුළුවන් පිට මිනිහ කරන්න කියලා බල්ටි ටිකක් ගන්න. අපි තමයි මාසල සහතිකයක් දෙනවා. අපිට මේ රට බාර දෙන්න සහතික වශයෙන් මේ රට අපි හදමු. අපි අහන්නේ කයි මේ රට ජනතාවගෙන්? අපිට බලය දෙන්න අපේ තියෙන ඇදී මොකද්ද? හොරකම් කරන්න නැති කප්සද්ද? රට ගොඩනැගීම සඳහා වැඩපිළිවෙළක් තියෙන කප්සද්ද? රට ගොඩනැගීම සඳහා කණ්ඩායමක් ඉන්න කප්සද්ද? දැන් හොරෙක් නෙතු කිතිවලි මම හන්නේ කයි? මේක වෙනස් කිරීම සඳහා ඇත්ත උවමනාවක් අපිට තිබෙනවා. අපි ජනතාවගේ වේදනාව හදපත්ලිම දන්නාසා විඳපු මිනිස්සු. අපි ගමේ ඉපදුණු අහිංසක පවුල්වල ඉපදුණු කුඩා ගෙතලවල ජීවත් වුණු මිනිස්සු. ඔන්න ඒගොල්ලෝ සාපය දෙන මිනිස්සු. අපේ පන්තියේ පාලනයක් හදාගන්න මේ තාක්කල් මේ රට අනාගතයක් නෑ. පළාත් මට්ටමින් තේරීම් කාරක සභාව පිහිටුවා කාන්තාවන් මුහුණ පා සිටින ගැටලු විසඳීමට විධිමත් ක්‍රමවේදයක් සකස් කරන බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ජනාධිපති ධුර අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතාගේ ජය තහවුරු කිරීම සඳහා පැවති ජන රැලියකට එක්වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළා. ඒ සාමාන්‍ය සමාජය අරන් මේක දියුණු කළ ඉදිරියට යනවද නැද්ද කියන එක අන්න ඒ ගැන තමයි තීරණය ගන්න ඕනේ. අපි ඉල්ලන්නේ මේ වතාවත් හංසය ළඟින් කතිරේ ගහලා සජිත් ප්‍රේමදාස ජනාධිපති කරවලා මේ වැඩසටහන ඉදිරියට ගෙනියන්න ඒ අවස්ථාව ලබන්න. ඒ ඉල්ලන්නේ ඔබේ අනාගතය ස්ථිර කරන්න.
රජයේ සේවල ලිපිකරු සේවල පරිපාලන සේවයේ මේ හැම සේවයේම ඉන්න කාන්තාවන් ඒ කාන්තා ප්‍රමාණය වැඩි වෙනවා රැකියා ස්ථානවල ප්‍රශ්න තියෙනවා අන්න මේ ප්‍රශ්න විසඳගෙන එක සමාන ස්ථානයක් දෙන්නයි අපි බලාපොරොත්තු වෙන්නේ අපි ඊළඟ අවුරුදු පහේ ක්‍රියාත්මක කරන්න කියලා මං විශේෂයෙන්ම මෙතනට කියන්න කැමතියි පළාත් සභාවකම වෙනම තේරුම්කාරක සභාවක් තියෙනවා කාන්තාවන් එක්ක ඒ පළාතේ කාන්තාවන්ගේ ප්‍රශ්න ගැන වාර්තා කළා පියවර ගන්න කියලා ඒ වගේම තමයි මේ ඊළඟ ගන්න පියවර සජිත් ප්‍රේමදාස මහතා වත්මන් රජයේ නියෝජනය නොකරන්නෙකු ලෙස පෙනී සිටීමට උත්සාහ දරන බව විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ප්‍රමුඛ සංධානයේ ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ජය තහවුරු කිරීම සඳහා දෙහිවලදී සංවිධාන කර තිබූ ජන රැළියක් අමතමින් ඒ මහතා මේ බව සඳහන් කළා. පන්සලකට යන්න බැරි යුගයක් ආවා පල්ලියකට යන්න බැරි යුගයක් ආවා කෝවිලකට යන්න බැරි යුගයක් ආවා මුස්ලිම් අයට මුස්ලිම් පල්ලියට විතරක් නෙවෙයි අඩු ගානේ කඩේකට යන්න බැරි තත්ත්වයක් රට තුල ඇති වෙගෙන ආවා මේකට වග කියන්න ඕන රනිල් වික්‍රමසිංහ ප්‍රේමදාස ඇතුළු මේ නඩය කියන එක පැහැදිලි කරන්න ඕන අපි ගත්තේ ණය ගාන ට්‍රිලියන 5යි අපි ට්‍රිලියන 5ට කරපු වැඩ තියෙනවා පෙන්නන්න මේ අය ට්‍රිලියන 6ක් වැඩිපුර අරන් තියෙනවා මෙන්න අපි කරපු බෝක්කුව කියලා අපි පෙන්නන්න එයාලට පුළුවන් කමක් නැහැ කියලා. එයාලා කියනවා අපි කියන දේම කියනවා. හරියට මේ ආණ්ඩුවේ කඩේ විපක්ෂයේ හිටියා වගේ. වරාය ගන්නකොට වචනයක් කතා කරේ නැහැ. මිනිසුන්ට බදු අය කරනකොට වචනයක් පාර්ලිමේන්තුවේ විරුද්ධ වුණේ නැහැ. අයවැයෙන් වැට්බද්ද වැඩි කරනකොට විරුද්ධ වුණේ නැහැ. රට බෙදන්න ඉඩ තියන්නේ නැහැ. අද TNA පක්ෂය කියලා තියෙනවා අපේක්ෂකයාට සහයෝගය දෙනවා කිව්වොත් දකුණේ ඡන්ද අඩු වෙන්නේ නැහැ කි. ඒකින් ඉඳ අන්තිම මොහොතේ අපි ඒක කියමු කිව්වොත් රට බෙදන්න කොන්දේසි වලට අස්සම් කරපු උදවිය ප්‍රසිද්ධිය කියන්නේ නැහැ ඒක අපේක්ෂකයාට බාධාවක් වෙයි කියලා දකුණේ ඡන්ද ගන්න. නමුත් රටේ ජනතාව රවට්ටන්න බෑ. රණවිරුවන්ගේ සහ රාජ්‍ය සේවකයන්ගේ වැටුප් වැඩි කරමින් ජනතාවට සහන ලබා දුන්නේ ඉකුත් එක්සත් ජාතික පක්ෂ පාලන සමය පව අමාත්‍ය රවි කරුණානායක මහතා පවසනවා. කොළඹ පැවති ජනහමුවකට එක් වෙමින් අමාත්‍යවරයා මේ අදහස් පළ කළා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දා නායකත්වය දුන් අම්ද රාජපක්ෂ අවුරුදු 10ක් පොරොන්දු වුණ අපේ රජයේ සේවකයන්ට රුපියල් 2500ක පඩි වැඩි කරනවායි කියලා. ඒ 2500 අවුරුදු 10කට දෙන්න බැරි දේ අපි කිව්වා අපි ආව විගසම දවස් 100ක් යන දිසල ලබා දෙනවායි කියලා. එදා හිටපු ජනාධිපති අපෙන් ප්‍රශ්න කරේ මට විධායක බලතල තියාගෙන දෙන්න බැරි දේ ඔබතුමාලා කොහොමද මේ විපක්ෂෙන් පොරොන්දු වන්නේ? එදා ඒගොල්ලන් දෙන්න බෑ කිව්ව එක අපි ලබලා දුන්නේ. අද අපර ආරක්ෂා දෙන පොලිසිය අවුරුදු 11ක් පඩි වැඩි කරනවායි කිව්වා. එදා ඒ පොලිසියට අපි ආව විගසම ඒ 140 ලබා දුන්නා විතරක් නෙමෙයි අනෙත් සියලුම හිඟ වැටුප් ලබා දුන්නා ත්‍රිවිධ හමුදාව ඕන කැම ඉල්ලු එක දෙයයි ජීවත් වෙන්න පුළුවන් මාර්ගයක් ඒකත් ලබා දුන්නේ එක්සත් ජාතික පක්ෂය කියන එක මතක් කරන්න කැමතියි අපි එදා ගෑස් 2750 තිබ්බ එක අද අවුරුදු 5කට පස්සේ 1500යි පෙට්‍රල් 167 තියෙන එක අද අවුරුදු 5කට පස්සේ 135යි එදා භූමි තෙල් රුපියල් 140 තියෙන එක අද අවුරුදු 5කට පස්සේ රුපියල් 50යි එදා කිරි පැකට් එක 420 තියෙන එක අද අවුරුදු 5කට පස්සේ 370යි අපි කියන්නේ බලය දුන්නොත් අඩුක නාකාරය බලය ගෙනලා අඩු කරලා අපි පෙන්වලා දීලා තියෙනවා අහිංසක ජනතාව පීඩන ලක් කරන්න නැතුව මරාගෙන මැරෙන බෝම්බකරුවන්ගෙන් තොර රටක් නිර්මාණය කළ හැකි නායකින් මාතෘභූමිය ඉල්ලා සිටින බව ජාතික නිදහස් පෙරමුණේ නායක විමල් වීරවංශ මහතා පවසනවා. ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ජය තහවුරු කරන ජන රැළියක් අමතමින් ඒ මහතා මේ අදහස් පළ කළා. මේ රට ඉල්ලනවාද ශක්තිමත් නායකයෙක් ඇහක් වගේ මගේ මව් රට බලා ගන්න පුළුවන් නායකයෙක් පියෙක් වගේ මගේ රටේ වැසියන් රකින්න පුළුවන් නායකයෙක් දැවැන්ත දියුණුවකට මේ රට ගෙනියන්න පුළුවන් නායකයෙක් රටක් හදන්න පුළුවන් නායකයෙක් ලක්මාතාවගේ දුව දරුවෝ ඉල්ලන්නේ නායකයා අන්තවාදය කොයි පැත්තෙන් ආවත් හිසෝසවන්න නොදෙන නායකයෙක් සිංහල දෙමළ මුස්ලිම් අපි හැමෝම සමගි සම්පන්නව රැක බලා ගන්න නායකයෙක් මරාගෙන මැරෙන බෝම්බකාරයෝ නැති රටක් හදන්න පුළුවන් නායකයෙක් බය නැතුව දරුවා ඉස්කෝලේට යවන්න පුළුවන් වාතාවරණය හදන්න පුළුවන් නායකයෙක් ඒ නායකයා තමයි නොවැම්බර් මාසේ 16 වෙනිදාට මගේ රටේ ජනයා නිර්මාණය කරන්නේ ගෝඨාභය රාජපක්ෂ වෙනස් නායකයෙක්
රට වෙනුවෙන් දෙවරක් තානාපති ධුරය දැරූ තමන්ට ජනාධිපති ධුරය සඳහා ඉහළම සුදුසුකම් ඇතැයි ශ්‍රී ලංකා කම්කරු පක්ෂයේ ජනාධිපති ධුරාපේක්ෂක ASP ලියනගේ මහතා පවසනවා. මේ අතර හැකිනම් තමන් සමග විවාදයකට එන්නේයි ප්‍රධාන පක්ෂ අපේක්ෂකයින්ට අභියෝග කරන බව ජනසිත පෙරමුණේ ජනාධිපති ධුරාපේක්ෂක පූජ්‍ය බතරමුල්ලේ සීලරතන හිමියන් ඊයේ පැවති ජන හමුවකදී ප්‍රකාශ කළා. කතා කරනවා මගේ ප්‍රතිවාදියාට මම ආරාධනා කරනවා අයත් එක්ක සම්මුඛ සාකච්ඡාවට. මම අභියෝග කරනවා පුළුවන් නම් මාත් එක්ක ඉන්න. මම කියා සිටින්නේ තමුන්නාන්සලාගේ මේ ගැටුම්කාරී තත්ත්වය නිසා රටේ ජනතාව බිල්ලට දෙන්න එපා. මේ ගොල්ලන්ගේ බලයේ මේ සුළු කාලයකට ආවට පස්සේ මේ සියලු දෙනා බලතල අනිසි ලෙස පාවිච්චි කරනවා. කල්පනා කර කාර්යය වැඩ කරන්න ජයග්‍රහණයක් ලැබුණ හැටි ජනතාව ආරක්ෂා කරන්න මම බලාපොරොත්තු වෙනවා. අපේ රට ඇෆ්ගනිස්තානයේ ටත් වඩා පහළ තත්ත්වයට වැටලා තියෙනවා. මොකද්ද මේ අපේ රටට උදා වෙලා තියෙන අභාග්‍ය සම්පන්න තත්ත්වය? තමුන්වහන්සේලා දන්නවා මා දෙවතාවක්ම ශ්‍රී ලංකා ජනාධිපතිතුමා වෙනුවෙන් රටවල් දෙකක් නියෝජනය කළා. නයිජීරියාව සහ කටාර් රාජ්‍යයේ ශ්‍රී ලංකා තානාපතිවරයා හැටියට මා රාජකාරී කරා. එහෙමනම් අද මේ 35 දෙනා අතරින් වැඩිම සුදුසුකමක් ලබන්නේ ජනාධිපති ධූරයට ASP ලියන ගේවන මායි. ඔබ මෙවර 16 වෙනිදාට චන්දපොලට ගියාම පක්ෂවල ඉන්න සෙනඟ බලන්න එපා. ඒ වෙනුවට ඔබ හරි පුද්ගලයේ ජනාධිපතිවරයා හැටියට පත් කරගන්න. දේශපාලන කරලී අලුත්ම තත්වයන් ගැන අද දවස වෙනුවෙන් අංජන ඉන්ද්‍රජිත් අඳින ටෙලි කාටුනිය දකින වෙලාවයි මේ. නීති විරෝධී රන්බහණ්ඩ තොගයක් මෙරටට රැගෙන ඒමට උත්සාහ කළ ශ්‍රී ලාංකිකයින් 14 දෙනෙකු කටුනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළේදී අත්අඩංගුවටගෙන තිබෙනවා. ඉන්දියාවේ චෙන්නයි සිට පැමිණි ඔවුන් ඊයේ පස්වරුවේ අත්අඩංගුවටගෙන ඇති බව රේගු මාධ්‍ය ප්‍රකාශක සුනිල් ජයරත්න මහතා ප්‍රකාශ කළා. මෙම ශ්‍රී ලාංකිකයින් පිළිබඳ සැකසිතූ රේගුව ඔවුන් පරීක්ෂා කිරීමේදී කලිසම් සාක්කුවල සහ ඇඳුම් තුල සංගවා තිබූ මෙම ස්වර්ණාභරණ සොයාගත්තා. සැකකරුවන් මෙරටට රැගෙන ආ රන්බහණ්ඩ තොගේ වටිනාකම කිලෝ 4යි ග්‍රෑම් 700ක්. ඒ වටිනාකම රුපියල් 3,19,75,180ක් බවයි ගුවන් තොටුපළ රේගුව සඳහන් කළේ. අත්අඩංගුවටගත් සැකකරුවන් වයස අවුරුදු 30-50 අතර වයසේ පසුවනවා. ඔවුන් කොළඹ ප්‍රදේශයේ පදිංචි කරුවන්. සැකකරුවන් සම්බන්ධයෙන් ගුවන් තොටුපළ රේගුව වැඩිදුර පරීක්ෂණ සිදු කරනවා. මෙරට රූපවාහිනී දේශපාලන වැඩසටහන් කලාව වෙනස් කළ නාඩිය වැඩසටහන මේ වන විට දේශපාලන වැඩසටහන් අතර අංක 1 බවට පත්ව තිබෙනවා. එහි තවත් අදියරක් අද රාත්‍රී 10ට විකාශය වීමට නියමිතයි. ස්වර්ණවාහිනී නාඩිය වැඩසටහන ඇරඹුණේ මෙරට රූපවාහිනී දේශපාලන වැඩසටහන් නරඹන ප්‍රේක්ෂකයාට වෙනස් අත්දැකීමක් එක් කරමින්. රටේ අනාගත පරපුරයේ ප්‍රශ්න පත්‍රය රට කරවන ඇත්තන්ට යොමු කෙරෙන නාඩිය වැඩසටහන දින කීපයකින්ම ජනතා ආකර්ෂණීය දිනා ගැනීමටත් රූපවාහිනී දේශපාලන වැඩසටහන් අතර අංක 1 බවට පත්වීමටත් සමත් වුණා. මේ වැඩසටහන් පෙළෙහි තවත් අදියරක් අද රාත්‍රී 10ට ස්වර්ණවාහිනිය ඔස්සේ විකාශය කෙරෙනවා. ඌව පළාතේ මැදිමහ විදුහල නියෝජනය කරමින් මෙවර පැමිණෙන්නේ නාඩිය වැඩසටහනට මම. නමුණු කුලසේ නොසැලෙන ඌවේ අභිමානය රැගෙන බදුල මැදිමහ විද්‍යාලයේ මම එනවා ස්වර්ණවාහිනියේ නාඩියට රට කරව නැත්තන් පරීක්ෂා කරන්නට. ඇත්තරම් ජීවිතයේ ලැබුණු ලොකුම ජයග්‍රහණයක් තමයි ඒක. ස්වර්ණේ නාමයේ නාඩිය රාවයට මමත් එනවා. AI විසින් ප්‍රශ්න ඉදිරිපත් කරන්නේ රාජ්‍ය අමාත්‍ය අශෝක් අවිසිංහ, පාර්ලිමේන්තු මන්ත්‍රී රමේෂ් පතිරණ, පාර්ලිමේන්තු මන්ත්‍රී බිමල් රත්නායක යන මැති ඇමතිවරුන්ටයි. නාඩිය අද රාත්‍රී 10ට ස්වර්ණවාහිනියෙන්. බදුල්ල පිහිල්ල කඩේ ප්‍රදේශයේ ව්‍යාපාරික ස්ථානයක් ඊ රාත්‍රී ගින්නක් හටගෙන තිබෙනවා. ගින්නෙන් වෙළඳ සැලේ භාණ්ඩ රැසක් විනාශයට පත්ව ඇති බව බදුල්ල පොලිසිය පැවසුවා. බදුල්ල පිහිල්ලකඩේ ප්‍රදේශයේ මංගල උත්සව භාණ්ඩ අලෙවි කරන ස්ථානයක ඊයේ රාත්‍රියේ ගින්නක් හටගෙන තිබෙනවා.
ගින්න මෙඩ පැවැත්වීමට බදුල මහනගර සභාවේ ගිනි නිවීමේ ඒකකයේ දැඩි පරිශ්‍රමයක් දරනු ලැබුවා. ගින්නෙන් මෙම වෙළඳසැලේ මංගල්‍ය උත්සව සඳහා භාවිත කරන ඇඳුම් පැළඳුම් සහ සැරසිලි ඇතුළු භාණ්ඩ රැසක් විනාශයට පත්ව තිබෙනවා. ඒ වටිනාකම මෙතෙක් ගණනය කරනු මැති අතර මේ සම්බන්ධයෙන් බදුල පොලිසිය පරීක්ෂණ ආරම්භ කර තිබෙනවා. විරාමයකින් පසුව නැවතත් ප්‍රවෘත්ති බලාපොරොත්තු වන්න. This is Live at 12. තවත් දේශීය පුවත් කිහිපයක් කෙටියෙන් දකිමු දැන්. ඉදිරි ජනාධිපතිවරණය වෙනුවෙන් තැපැල් ඡන්ද විමසීම දෙවැනි දිනටත් අද පැවැත්වෙන අතර අද දිනේ පොලිසිය, මැතිවරණ ලේකම් කාර්යාලය, දිස්ත්‍රික් ලේකම් කාර්යාලය ඇතුළු ආයතනවල රාජ්‍ය සේවකයින් තැපැල් ඡන්ද ප්‍රකාශ කිරීමට නියමිතයි. මෙවර මධ්‍යස්ථාන 1700කදී තැපැල් ඡන්ද ප්‍රකාශ කිරීමට සුදුසුකම් ලබා ඇති සංඛ්‍යාව 659,515ක්. අලුත්ගම සිට කළුතර දෙසට ධාවනය වූ මෝටර් රථයක් හෙට්ටිමුල්ල පදිකමාරුවේදී පදිකින් දෙදෙනෙකු ගැටීමෙන් එක් අයෙකු බරපතල තුවාල ලබා නාගොඩ මහරුවහලට ඇතුළත් කර තිබෙනවා. අනතුරින් පසු පලායමට උත්සාහ කළ රියදුරු ප්‍රදේශවාසීන් විසින් අල්ලාගෙන පොලිසියට බහර දී ඇති අතර ඔහු අද දිනේ කළුතර මහේස්ත්‍රාත් අධිකරණය වෙත ඉදිරිපත් කිරීමට නියමිතයි. චීන සමුහාණ්ඩුව විසින් ශ්‍රී ලංකාවට පරිත්‍යාග කළ රෝබෝ ඉන්ස්ට්‍රක්ෂන් ඩොග් කටුනායක බණ්ඩාරනායක ගුවන්තොටුපලේ පැමිණීමේ සහ පිටවීමේ පරයන්තේ ප්‍රවේශ ශාලා තුළ ස්ථානගත කිරීම අද සිදු කෙරුණා. මෙම රෝබෝ යන්ත්‍ර මගින් අද දින සිට මත්ද්‍රව්‍ය සහ පුපුරණද්‍රව්‍ය සොයා ගැනීම සඳහා සියලුම පැමිණීමේ සහ පිටවීමේ මගින් පරීක්ෂාවට ලක් කෙරෙනවා. දැන් කෙටි විරාමයක්. ලයිව් 12 අදට අවසන්. යලිහම මේ මොහොත රාත්‍රී ලයිව් 7 තුලින්. සුබ දවසක්.